Hi guys, welcome back to my channel. අද මගේ උපන්දිනේ දවසේ මං හිතුවා මම්ම මගේ කේක් එක හදා ගන්නවා කියලා. මේ පේන්නේ කිලෝ 2කට මම මේ හදන්නේ. දෙපාරකටම හදන්නේ. බටර් ඉසුනි හොඳට ගහ ගන්න ඕනේ. ඊට පස්සේ බිත්තර එකකට ඔගොල්ලෝ measurements දන්නේ නැත්නම් මම ingredients ටික දාන්නම්. ඔන්න ඔහොම හොඳට ගහ ගන්න ඕනේ බිත්තර දාලා. ඊට පස්සේ පාන් පිටි අපි චුට්ට එකතු කරන්න ඕනේ. ඊට පස්සේ අපි වැනිලා පාවිච්චි කරනවා. මෙතන මං කියන්න ඕනේ මම කිරි චුට්ටක් ඇඩ් කරනවා. මොකද පාන් පිටිත් එක්ක මික්ස් වෙලා ඉනකොට පොඩ්ඩක් සොෆ්ට් එක නැතුව යනවා. ඒ සොෆ්ට්න එක ගන්න තමයි මම කිරි ටිකක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ කලර්ස් දාගන්නවා. මෙතන කලර්ස් දෙකක් ඇඩ් කරනවා. මෙතන කිලෝ 2ක් නේ. එතකොට වින් කරලා තමයි ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ. මම දැන් කේක් ටික බේක් වෙනකම් මම බටර් අයිසිං ටික හදා ගන්නවා. ඉස්සෙල්ලම කරන්නේ බටරුයි බටර් එක හොඳට ගහන්න ඕනේ. ගහලා ටික අයිසිං සුගර් ඇඩ් කරන්න ඕනේ. මම දැන් කේක් ටික අයිසිං කරන්න යන්නේ. හැබැයි ඊට කලින් ඕගොල්ලෝ පොඩි වෙලාවක් නිවෙන්න කේක් ටික තියෙන්න ඕනේ. මොකද රස්න පිටින් අයිසිං කරන්න අමාරුයි. ෂේඩ්ස් දෙකකින් යන්නේ. මම දන්නවා මගේ කේක් එක එච්චර පර්ෆෙක්ට් නෑ කියන එක. ඉතින් මට පුළුවන් හැටියට මම හදනවා. මට ඕනේ ටොපින් එක උඩින් චොක්ලට් එක දාන්න. එච්චර වැඩි නීට් නැති වුණා.